ඔය ඩයලොග් TV ගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් අද වීඩියෝ එක මේ ඔයාලා වෙනුවෙන්මයි මම මේක ක්‍රියේට් කරන්නේ. ඉතින් මම කලින් වීඩියෝ එකක් ගෙනාවා ඩයලොග් TV කනෙක්ෂන් එකක් ගත්තට පස්සේ තමන්ම තනියෙන් කොහොමද හයි කරගන්නේ කියලා. ඉතින් මම දැක්කා ඒකේ කමෙන්ට්ස් වල අහලා තිබුණා මේ කනෙක්ෂන්ස් වල කොහොමද ප්‍රයිසිං වෙන්නේ, කියන්නේ බිල කොහොමද එන්නේ, මොන වගේ පැකේජ්ද තියෙන්නේ, අන්න ඒ වගේ දේවල් ටිකක්. ඉතින් ඒ ප්‍රශ්න වලට මම පිළිතුරු වීඩියෝ එකක් දෙන්නම් කියලා පොරොන්දු වෙලා තිබුණා. ඉතින් ටිකක් පරක් වුණා වීඩියෝ එක හදන්න. හැබැයි අද මම කතා කරන්නේ මේ ඩයලොග් TV කනෙක්ෂන් වලට දැන් මේ වෙනකොට 2023 8 වෙනි මාසේ වෙනකොට දැන් ඩයලොග් ආයතනයේ විසින් ඔයාලට දෙන්නේ මොන වගේ ප්‍රයිස් වලටද කියලා මේ වීඩියෝ එකේදී මම කතා කරනවා. ඒ වගේම channel කීයක් හම් වෙනවද මේ පැකේජ් එකට කියලා මම මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලට මුලින් ඉඳන් අගට බැලුවොත් මේක පිළිබඳව හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි. කනෙක්ෂන් එකක් මිලදී ගන්න බලාපොරොත්තු වෙනවා නම් සහ අප්ග්‍රේඩ් එකක් කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම්. ඉතින් ඩයලොග් view hub පිළිබඳව වෙනම වීඩියෝ එකක් ගෙනත් තියෙනවා. ඔයාලට ඒකත් බලන්න පුළුවන්. view hub කියන්නේ මොකක්ද කියලා. මේ වගේම ඩයලොග් TV ගැන වෙනම මම තවත් වීඩියෝ එකක් කලින්ම අරන් ගෙවිත් තියෙනවා. ඒකත් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරමු මේකෙන් ලබා දෙන පැකේජස් මොනවද කියලා. ගිහින් බලමු වීඩියෝ එකට. අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරලා අනිවාර්යෙන් එකතු වෙන්න අපිත් එක්ක තවත් මේ වගේ වීඩියෝස් බලන්න. වීඩියෝස් 130ක් විතර තියෙනවා මගේ channel එකේ. දැන් ඔයාලට මේ වගේ අවශ්‍ය දේවල් ඔයාලට හම්බෙයි ඒවත් බැලුවොත්. අපි ගිහින් බලමු වීඩියෝ එක. right. අපි මුලින්ම කතා කරමු ඩයලොග් පෙර ගෙවුම් සමතතාවක් ගත්තොත් මොන වගේ පැකේජ්ද අපිට ගන්න පුළුවන් කියලා. ඒ කියන්නේ ප්‍රීපේඩ් කනෙක්ෂන් එකක් අපි මිලදී ගත්තොත් අපිට ඒකට කීයක් විතර මේ මාසේ 2023 8 වෙනකොට 8 වෙනි මාසේ වෙනකොට අපි බලමු කීයක් විතර කනෙක්ෂන් එකක් ගන්න ඔයාලට ඒයිද කියලා. ඉතින් ඩයලොග් ආයතනය විසින් හඳුන්වලා දීලා තියෙනවා රුපියල් 554ක පැකේජ් එකක් මාසෙට ඔයාලට යන්නේ. මේක බිල් වෙන්නේ නැහැ. ඔයාලා පේ කරොත් විතරයි ඇක්ටිව් වෙන්නේ. කියන්නේ කැමති නම් සල්ලි දාන්න පුළුවන්, නැත්නම් නොදා ඉන්න පුළුවන්. මේක බිල් කනෙක්ෂන් එකක් නෙමෙයි. ඉතින් ඒකෙදි අපිට channel 58ක් විතර ඔයාලට හම්බ වෙනවා. ඒක තමයි තියෙන අඩුම පැකේජ් එක මේ මම කතා කරන දවස වෙනකොට ඔයාලට ගන්න පුළුවන් ඩයලොග් පැකේජ් එක. ඒක තමයි අඩුම පෙර ගෙවුම් පැකේජ් එක. රුපියල් 554කට වගේ තමයි තියෙන්නේ. ඉතින් මම මේ ඩීටේල්ස් ඔක්කොම ගන්නෙත් ඩයලොග් ආයතනයේ සයිට් එකෙන්මයි. ඊට පස්සේ අපිට ප්‍රීපේඩ් කනෙක්ෂන් වලට තව ඔප්ෂන් එකක් දීලා තියෙනවා. රුපියල් 734කට channel 69ක් ඔයාලට ලබා ගන්න පුළුවන් මේ ප්‍රීපේඩ් කනෙක්ෂන් එකක් විදියට. ඉතින් මෙන්න මේ ඔප්ෂන්ස් දෙක විතරයි ඔයාලට ප්‍රීපේඩ් කනෙක්ෂන් එකකට යනවා නම් ඔයාලට හම්බෙන්නේ. ඉතින් තව කෙනෙක්ට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන් මේ ප්‍රීපේඩ් කනෙක්ෂන් එකක් ගත්තොත් දැන් අපි හිතමු මැච් එකක් කරනවා කියලා. ඔයාලා මැච් එකක් කරනවා නම් මේක මැච් එක බලන්න channel එක තියෙයිද කියලා. ඉතින් ඒ පිළිබඳවත් මම ඔයාලට කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා my dialog app එක පාවිච්චි කරලා කොහොමද channel activate කරන්නේ deactivate කරන්නේ කියලා. ඒ වීඩියෝස් බලන්න. එතකොට ඔයාලට මේ prepaid ද postpaid ද කියලා අදාළ වෙන්නේ නැහැ. channel එකක් දාගෙන බලන්න පුළුවන්. ඒ වගේම ඒක deactivate කරන්න පුළුවන්. මේ හැම එකකටම ඔයාලට channel add කරලා Tamanට අවශ්‍යතාවය අනුව බලන්න පුළුවන්. ඉතින් මේ දවස්වල ඔයාලට match පටන් ගන්නවා අද ඉඳන්. ඉතින් match ඔයාලට බලන්න channel එක add කරගන්න පුළුවන්. ඒ යන channel එක බලලා ඒකින්ද ඔයාලට ඒ පිළිබඳ ගැටලු තියාගන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ විදිහට ඒව කරන්න පුළුවන්. ඒ කරන විදිය මම වෙනම වීඩියෝස් වලින් ගෙනල්ලා තියෙනවා. ඔයාලා ඒවත් බලන්න. ඔයාලා ඒවත් මිනුත් හොඳ අයිඩියාස් ටිකක් ගන්න පුළුවන් වෙයි. හරි. ඉතින් ප්‍රීපේඩ් පැකේජ් ඔච්චරයි තියෙන්නේ. ඩයලොග් ආයතනයෙන් මේ වෙනකොට හඳුන්වලා දීලා. ඉතින් මේ කනෙක්ෂන් එක මම ගන්නවා නම් කීයක් යනවද කියලා කිව්වේ නැහැ. මේ කනෙක්ෂන් එක දැන් ඩයලොග් වලින් මිලදී ගන්නවා ඔයාලට රුපියල් 10990ක් විතර වෙනවා. කනෙක්ෂන් එක අලුතෙන්ම මිලදී ගන්න. එයාලා සඳහන් කරලා තියෙනවා ප්‍රී ඉන්ස්ටොලේෂන් දෙනවා කියලා. ඉතින් ඉස්සර නම් ප්‍රී ඉන්ස්ටොලේෂන් charges කියලා වෙනම ඇඩ් කරලා මේකේ මම හිතන්නේ දැන් සම්පූර්ණ පැකේජ් එකක් විදිහට 10990කට ඔයාලට පැකේජ් එකම ගෙදරට ගෙනල්ලා හයි කරලා දෙනවා. හැබැයි ප්‍රීපේඩ් කනෙක්ෂන් එකක් විදිහට තමයි හම්බෙන්නේ. ඉතින් ප්‍රොමෝෂන්ස් යන කාලවලදී ඔයාලට පුළුවන් මේකේ මිලදී ගන්න ඉන්ස්ටොලේෂන් එක අපිම කරන්නම් කියලා ඉවරලා වගේ මිලදී ගන්න පුළුවන්. මේ වගේ ඊට වඩා අඩුව වෙන්න ඉඩ තියෙනවා බොහෝ දුරට. ඉතින් දැනට තියෙන ගාන තමයි මේ 2023 8 වෙනි මාසේ 30 වෙනිදා වෙනකොට තියෙන්නේ මෙන්න මේ 10990කට තමයි ඔයාලට මේ කනෙක්ෂන් එක අලුතෙන් ගන්නවා නම් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ප්‍රීපේඩ් කනෙක්ෂන්ස් දෙකයි තියෙන්නේ, සුපර් සේවර් සහ ආරම්භම් ප්ලස් කියන දෙක. ඉතින් මේ දෙක තමයි ඔයාලට ගන්න පුළුවන්. සුපර් සේවර් එකට රුපියල් 554ක් වගේ යන්නේ මාසෙට. ඒක අපිට
රීලෝඩ් විදියට දාලා පාවිච්චි කරන්න පුළුවන්. ඒක බිල් වෙලා එන්නේ නැහැ. ඒ වගේම තමයි RM1+ කියන්නේ ප්‍රීපේඩ් කනෙක්ෂන් එකක්. ඒකත් රුපියල් 734ක් වෙනවා. හරි. අපි ඊළඟට පස්සේ බලමු postpaid connections ගන්න ඉන්න කෙනෙක්ට කොහොම වගේ පැකේජ්ද තියෙන්නේ කියලා. ඉතින් postpaid connection කියන්නේ ඔයාලට පසු ගෙවුම් පැකේජ්. ඒ කියන්නේ බිල් එකක් එනවා මාසේ අන්තිමට බිල් වෙලා ඔයාලට ඒ බිල් එක පේ කරන්න තියෙන්නේ. ඉතින් postpaid bill, prepaid bill කියලා නැහැ. My Dialog app එක හරහා ඔයාලට බිල් ගෙවන්න පුළුවන්. මම මේ බිල් ගෙවන විදිහ පිළිබඳව මේ My Dialog app එක පිළිබඳ රිවිව් කරනකොට ඔයාලට පෙන්නලා තියෙනවා. ඉතින් ඔයාලට ඒක යූස් කරන්න පුළුවන්. ඒ වගේම online banking යූස් කරන කෙනෙක්ට ලේසියෙන් මේවා පේ කරන්න පුළුවන්. මේ පිළිබඳව වීඩියෝස් මගේ YouTube channel එකේ තියෙනවා. ඉතින් ඔයාලට හැම දෙයක්ම මගේ YouTube channel එකේ තියෙනවා. ඒවා බලන්න පුළුවන් මේ වීඩියෝස් බලන අතරතුර. ඉතින් අපි බලමු postpaid connection එකක් ගත්තොත් ඔයාලට ගන්න පුළුවන් අඩුම පැකේජ් එක කීයද කියලා. ඉතින් postpaid එකක් ගන්නවා නම් අපිට ගන්න පුළුවන් අඩුම පැකේජ් එක වෙන්නේ රුපියල් 1000ක් තමයි වෙන්නේ අඩුම පැකේජ් එක. මේ පැකේජ් එකේ නම Pearl. ඒ වගේම channel 73ක් හම්බ වෙනවා. ඉතින් ඔයාලට channel 73ක් එක්ක රුපියල් 1000ට පැකේජ් එක ගන්න පුළුවන්. ඒ වගේම තමයි මම පෙර සඳහන් කරපු prepaid connection එකට රුපියල් 10000ක් 10990 ඒ කියන්නේ 11000ක් වගේ charge වුණා connection එක අරගෙන installation වලට. හැබැයි bill connection එකක් ඔයාලා ගන්නවා නම් රුපියල් 4990යි installation free. ඔයාලට channel 73ක් හම්බ වෙනවා. රුපියල් 1000ක බිලක් හැම මාසෙම එනවා මේ Pearl package එක ගත්තොත්. ඉතින් ඒ වගේම තමයි ඔයාලට channel 73ට වඩා අවශ්‍ය කරනවා නම් ඒ කියන්නේ ඊට වඩා පැකේජ් යනවා නම් ඔයාලට යන්න පුළුවන් diamond package එක තියෙනවා. ඒ වගේම diamond gold ඒ වගේ පැකේජ් වලට යන්න පුළුවන්. ඉතින් gold package එකට වගේ ගියොත් ඔයාලට channel 123ක් හම්බ වෙනවා. ඒ වගේම bill එක වෙනවා 2680ක් විතර. ඉතින් අපි බලමු packages මුල සිට මම ගණන් කියන්නම් ඔයාලට ගන්න පුළුවන් packages. මුලින්ම ගත්තොත් Pearl package එක ගන්න පුළුවන්. Pearl package එකේ channel 73ක් හම්බ වෙනවා. ඉතින් channel 73යි ඔයාලට මේකෙදි රුපියල් 1000ක් වගේ තමයි bill එක එන්නේ. ඉතින් ඒ වගේම තමයි T කියලා package එකක් තියෙනවා. ඒ package එක ඔයාලට channel 66යි රුපියල් 1060යි. මේකෙත් connection fee එක රුපියල් 4990යි ගෙදරටම ඇවිල්ලා හයි කරලා ලබා දෙනවා මෙයාලා. ඉතින් මේකේ බලනවා ඉතින් මොකද channel 63ක් දෙන්නේ අරක 73ක් දීලා රුපියල් 1000ක් තියෙනකොට කියලා. ඉතින් මේ T package එකේදී වෙන්නේ ඔයාලට Bollywood cinema වලට ඔයාලා කැමති නම් Bollywood cinema package එක තියෙන channels මේකේ add වෙලා තියෙනවා. ඒක නිසා තමයි channels අඩු වෙලා ගාන වැඩි වෙලා තියෙන්නේ. ඉතින් T package එකද Pearl package එකද කියලා ඔයාලට select කරගන්න පුළුවන්. මේවා මිලදී ගන්න ගියාම package එකට තියෙන channels list එකත් ඔයාලට එතනින්ම ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි diamond package එක. ඉතින් diamond package එක ගත්තොත් ඔයාලට රුපියල් 1560ක් වගේ bill වෙනවා. ඒ වගේම channel 89ක් ඔයාලට හම්බ වෙනවා. ඉතින් මේ හැම එකටම රුපියල් 4990යි installation එක. ඒ වගේම තමයි diamond වගේ package එකක් තියෙනවා නම් ඔයාලට free upgrade එකක් ගන්න පුළුවන් view hub එකට. මම මේ view hub එකට free upgrade ගන්න විදිය වෙනම වීඩියෝ එකකින් අරන් ඇවිල්ලා තියෙනවා. ඔයාලට ඒකත් බලන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ gold package එක. ඉතින් gold package එකේ channel 123ක් හම්බ වෙනවා. 2680ක මාසික බිලක් ඔයාලට හම්බ වෙනවා. ඉතින් ඒකත් ඒ විදිහමයි රුපියල් 4990කට ඔයාලට purchase කරගන්න පුළුවන් free installation එක. තව දෙයක් තමයි ඔයාලට මේක දැන් ඔක්කොම විස්තර දැනගත්ත පස්සේ මේකට කොච්චර warranty එකක් එහෙම හම්බ වෙනවද කියලා තව කෙනෙක්ට හිතෙන්න පුළුවන්. ඉතින් මේකට warranty විදිහට ඔයාලට STB එකට remote එකට සහ power adapter එකට 1 year හම්බ වෙනවා. ඒ වගේම තමයි LMB එකට මාස 6ක warranty එකක් හම්බ වෙනවා. ඉතින් LMB එක කියන්නේ මොකක්ද කියලා මම කලින් වීඩියෝ වල කතා කරලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝස් බලන්න. LMB එක කියන්නේ disk එකේ signals receive වෙන්න තියෙන adapter එක. ඉතින් මේ STB and remote power adapter කියන්නේ STB එක කියන්නේ ඔයාලට හම්බ වෙන පොඩි කළු පාට box එක. ඉතින් ඒකට සහ remote එකට power adapter එකට ඔයාලට 1 year warranty එකක් හම්බ වෙනවා. ඉතින් warranty ගැනත් ඔයාලා අහයි කියලා මට හිතුණා comments වලින්. ඉතින් මෙන්න මේ විදිහට තමයි warranty හම්බ වෙන්නේ මේ වගේ package එකක් මිලදී ගන්නකොට. හරි. ඉතින් මේ channels අපිට කතා කරන්න තියෙන diamond gold මේ package දෙකටම ඔයාලට free upgrades ගන්න පුළුවන් view hub වලට කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් මම view hub ගැන වෙනම කතා කරා. ඉතින් view hub එකක් good experience කරන්න කැමති නම් ඔයාලට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් view hub එකේ ඊට වඩා ගොඩක් features තියෙනවා. මොනවද මේ features කියලාත් මම කතා කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට හම්බෙන්නේ packages ටික. ඉතින් මේ packages ඔයාලට කැමති විදිහට purchase කරගන්න පුළුවන්. මම හිතනවා ඔයාලට
දැන් අයිඩිය එකක් එන්න ඇති මොනවගේ පැකේජ් එකකටද ඔයාලා යන්නේ කියලා. ඉතින් නිතරම ටීවී බලන්නේ නැති කෙනෙක්ට නම් මම සජෙස්ට් කරන්නේ ප්‍රීපේඩ් පැකේජ් එකකට යන්න කියලා. ඉතින් පෝස්ට්පේඩ් පැකේජ් එකක් ඔයාලට අවශ්‍ය වෙන්නේ නිතරම ටීවී බලනවා නම්, ඒ වගේම නිතරම ඔයාලට ගෙදර රැඳෙන්න කාලය තියෙනවා නම් පැකේජ් එකකට ගියාට ප්‍රශ්නයක් නැහැ. එහෙම නැතුව අපි හිතමුකෝ ඔයා මොන කොහේ හරි වැඩ කරන කෙනෙක් නිතරම ඉන්නේ නැහැ. ඉතින් ඒ වෙලාවට ඔයාලට පුළුවන් මේ ඉන්න වෙලාවට විතරක් බලන්න ප්‍රීපේඩ් පැකේජ් එකකට යන්න. ඉතින් මේ දෙක වෙනස්කම් ওই විදිහටයි අපිට සලකන්න පුළුවන් වෙන්නේ. ඉතින් පැකේජ් එක තීරණය කරන්න ඕනේ ඔයාමයි. ඉතින් ඔයාට අවශ්‍ය කරන පැකේජ් එකේ මෙන්න මේ වගේ දේවල් තමයි ඔයාලට ඉන්ක්ලූඩ් වෙන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. මොකද මම මේ වගේ වීඩියෝස් ගේන්නේ තමන්ගේ කාලය ඉතුරු කරගන්න පුළුවන් වෙන නිසා. මොකද මේවා හොයා කරන්න යනකොට ඔයාලට ගොඩක් කාලය යනවා. ඉතින් මම මේවා ඔයාලට හොයලා මේ වගේ වීඩියෝ වලින් ඉදිරිපත් කරන්නේ ලේසියෙන්ම මේ දේවල් පිළිබඳ දැනුවත් වෙන්න පොඩි වීඩියෝ එකකින්. ඒ වගේම තමයි වීඩියෝ එක හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.